ජයගමු ශ්‍රී ලංකා මේ 17 සහ 18 නුවරඑළිය සිනේසීටා ක්‍රීඩාංගණයේදී. ශේෂත්‍රයේ බරපතල අර්බුද කීපයක් තියෙන එක උසස් අධ්‍යාපනයේ අර්බුදයක් තියෙන වගේම පාසල් අධ්‍යාපනයේ අර්බුදයක් තියෙන ආණ්ඩුව කිසිදු අර්බුදයක් විසඳන්න නැතුව තමන්ගේ පාඩුවේ යනවා. අපි දන්නවා දැන් 40,000කට වැඩි උසස් අධ්‍යාපනය ලබන විශ්වවිද්‍යාලවල ශිෂ්‍යෝ මේ වෙනකොට කෙලින්ම ගෙදර ගෙවල් වල. මොකද මේ තවමත් විශ්වවිද්‍යාල අනධ්‍යන සේවකයින්ගේ මේ ගැටළු වලට විසඳුම් ලබා නොදී සම්පූර්ණයම විශ්වවිද්‍යාල පද්ධතිය වහලා තියෙනවා. දැන් විශ්වවිද්‍යාලවල අධ්‍යාපනය ලබන විශ්වවිද්‍යාල ශිෂ්‍යුන් ගෙදර. දැන් මේ ප්‍රශ්නේ ආණ්ඩුව විසඳන්නේ නැද්ද? ආණ්ඩුව දිගින් දිගටම කල් දාගෙන ඉන්නවා මේ ප්‍රශ්නේ සම්බන්ධයෙන්. අපි දැක්කා සුරේන්ද්‍ර රාඝවන් රාජ්‍ය උසස් අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යවරයා කියන ලබන සතියේ කල් දානවා කියලා. දැන් මේ දරුවන් මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යුන්ගේ අධ්‍යාපනය ගැන කිසි සැලකිල්ලක් දක්වන්නේ නැතුව දිනෙන් දින මේ ප්‍රශ්නේ කල් දැහිම තුල මේගොල්ලෝ කවද්ද අධ්‍යාපන ලැබලා ඉවර වෙන්නේ? අපි දන්නවා ලංකාවේ උසස් අධ්‍යාපනයේ තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි වයස යාම. මොකද පාසල්වලත් විභාග කල් යනවා. විභාග කල් කියලා විශ්වවිද්‍යාලයට යනකොටත් වයස යනවා. ඊළඟට විශ්වවිද්‍යාලවල අධ්‍යාපන ලබන කාලේ තවත් දික් වෙනවා, කියන්නේ ඔවුන්ගේ තව වයස යනවා. ඒ ලංකාවේ ලංකාවට තියෙන මේ මානව සම්පත තවත් ඇහැතර යනවා. ඉතින් මේක බරපතල ප්‍රශ්නයක් නේ. ඉතින් ආණ්ඩුව වගේ වගක් නැතුව මේ ප්‍රශ්න ඇති වෙන්න ඉඩ ඇරලා යනවා. ඉතින් මේක නිසා අපි කියනවා වහම මේ ගැටළු විසඳන්න කියලා. අපි දැක පෞගේ දවස්වල ඒ විශ්වවිද්‍යාල අනධ්‍යන සේවකින්ට පාර්ලිමේන්තු ඉස්සරහා පාර දුන්නා. දැඩිව විරෝධය බල කරනවා ඒකට. දැන් මොකද ප්‍රශ්නයක් ආව ප්‍රශ්න විසඳීම තමයි රජය කරන්න ඕනේ. රජය මොකද කරලා තියෙන්නේ? දැන් මේ විශ්වවිද්‍යාල වැහෙන්න ඇරලා, ඒවා හොය වැහෙන්න ඇරලා පාඩුවේ ඉන්නවා. ඒතරද දැන් පාඩුවේ ඉන්නවා කියලා කියන්නේ මේ මෙහෙම ඔතේ අධ්‍යාපන ලබන විශ්වවිද්‍යාලවල අධ්‍යාපන ලබන සිසුන්ට බරපතල අසාධාරණයක් එන්නේ වහාම ආණ්ඩුව මේ ගැටළුට විසඳුමක් ලබා දෙන්න ඕනේ. ඒ වගේම අපි දන්නවා පාසල් අධ්‍යාපනය තුළත් බරපතල ආකාරයේ අර්බුද ගණනාවක් මේ වෙලාව නිර්මාණය වෙලා තියෙනවා. නැත්නම් පෝෂණය පිළිබඳ අර්බුදය. අපි දැක්කා අර මේ ක්‍රමසා විධිකාරක සභාවේ ඔන්න දැන් කතා කරා ළමයින්ගේ පෝෂණ තත්ත්වය පිළිබඳ. දැන් කතා කරාට විසඳුම මොකක්ද? ඒ සඳහා ලබා දෙන විසඳුම මොකක්ද? අපි දැක්කා එකෙදි කතා කළා මේ පෝෂණය සඳහා දරුවෙකුට දුන්නේ රුපියල් 110යි. එතකොට ඊට එහා යන්න ඒක ඉස්සරහට යන්න මොකක්ද වැඩපිළිවෙල? කතා කරන්න ඇය ගැන. ඒ වගේම අපි දන්නවා දැන් මෙතන විශේෂයෙන් මේ අධ්‍යාපනයේ ඊළඟට බරපතල අර්බුදයක් තමයි දෙමව්පියන්ට බරපතල විදියට පාසල් උපකරණ මිලදී ගන්න බැරි විදියට මේවා මිල ඉහළ යාම. දැන් මේවා සම්බන්ධයෙන් කිසිම මේ ප්‍රතිකර්මයක් ආණ්ඩු යොදලා නැහැ. ඒ වගේම තමයි අපි දන්නවා ගුරුවරු විදුහල්පතිවරු සියලුම ශේෂ්ඨවල වැටුප් අර්බුදයක් තියෙනවා. මේ වැටුප් අර්බුදය සම්බන්ධයෙන් අපි විසඳුම් ගෙනලා තියෙනවා. අපි යම් යම් ක්‍රියාමාර්ග වලට යන්න සැලසුම් කරලා තියෙනවා. නමුත් ආණ්ඩුවට වගේ වගක් නැහැ. මොන දේ වුණත් කමන්න අපි හිටියම ඇති කියලා තමයි ආණ්ඩුව හිතන්නේ. නමුත් මේ රටේ අධ්‍යාපනයේ දරුවන්ට මේක බරපතල ප්‍රශ්නයක්. ඒක නිසා අපි දන්නවා මේ වෙනකොට අධ්‍යාපනයට දළදේශීය නිෂ්පාදයෙන් 100%ක් වෙන් කරන්න කියලා තියෙද්දිත් තවමත් වෙන් කරලා දෙන 1.2කටත් අඩුවෙන්. එතකොට දැන් සම්පූර්ණ පාසල් නඩත්තු වෙන්නේ දෙමව්පියන්ගෙන්. ඒක නිසා අපි පැහැදිලිවම කියන්නේ මේ දෙමව්පිය මත මේ දෙන බර අඩු කරන්න ඕනේ. ඒ වගේම පාසල් දරුවෝ පාසලට ගෙන්වා ගැනීම සඳහා වැඩපිළිවෙළක් හදන්න ඕනේ. අද විශේෂයෙන්ම අපි සාකච්ඡා කරේ විශේෂයෙන්ම වතුකරේ අධ්‍යාපනයේ තත්ත්වය. අද වෙනකොට අපි දන්නවා ලංකාවේ වතුකරේ අධ්‍යාපනය බරපතල කඩා වැටීමට ලක් වෙලා තියෙන්නේ. අපි දන්නවා පැහැදිලිවම කතා කරනවා වතුකරේට අවුරුදු 200යි 200 සමරනවා, මැයි දින සමරනවා. ඒ වතුකරේ ජනතාවට රුපියල් 1700ක් දෙනවා කියලා රවට්ටනවා. මේ සියල්ල කරමින් ඉන්නවා. පැහැදිලිවම වතුකරේ අධ්‍යාපනයේ බරපතල අර්බුදයකට කඩා වැටලා තියෙන්නේ. අද විශේෂයෙන්ම වතුකරයේ දුෂ්කර ප්‍රදේශවල වැඩ කරන ගුරුවරුන්ට බරපතල පීඩාවක් තියෙන උන්ට යන්නෙන්න විදියක් නැහැ. ප්‍රවාහන වීදම් වැඩි, අනිත් පැත්තෙන් බරපතල ගුරුවරුන්ගියක් තියෙනවා. දැන් මේ ගුරුවරුන්ගියට හැමදාම ආණ්ඩු කොකටත් අයිල් වගේ කරන්නේ ගුරු සහායකයෝ බඳව ගන්න ඒ ගුරු සහායකයන්ව පීඩාවටපත් කිරීම හැමදාම. දැන් විශේෂයෙන්ම ගුරු සහායකයන්ට බඳව ගන්නවා ඒ નિયમિત කාලේ ඔවුන්ගේ සුදුසුකමට අනුව උන්ට පත්වීම දෙන්නේ නැහැ. බරපතල පීඩාවටපත් කරලා තියෙන්නේ. එතන මේක මේවට විසඳුම් නැහැ. එතන දැන් ඒ වගේ දැන් ඇත්තටම දැන් මේ වතුකරේ විශේෂයෙන්ම අධ්‍යාපනයේ බරපතල අර්බුදයක් තියෙන්නේ. දැන් මේවට පිළියම් යෙදීමයි වැදගත් වෙන්නේ. අද වෙලා තියෙන්නේ ජනාධිපතිවරණයකදී මේ වතුකරේ ජනතාවගේ මේ ඡන්ද ලක්ෂ ප්‍රාක්කයක් ගන්න දැන් මේ ඔක්කොම වැඩ කටයුතු සිදුවෙමින් යන්නේ. අපි දන්න එක පැත්තෙන් ආණ්ඩු පක්ෂෙන්ටලා විපක්ෂෙන්ටලා සියලුම දෙනා අද වතුකරේ ජනතාව
තමන්ගේ චන්දවල ඉත්ව බවට පත් කරන්න යන මිසක්ක මේ ප්‍රශ්න විසඳුම මොකක්ද කියලා කවුරුත් කතා කරන්නේ නැහැ. එතකොට ඒක නිසා අපි පැහැදිලිවම කියන විශේෂයෙන්ම වතුකරේ අධ්‍යාපනයේ සම්බන්ධයෙන් මෙතන අවධානය යොමු කරන්න ඕනේ. පෞගිය කාලේ අපි දැක්කා මේ වතුකරේ අධ්‍යාපනය දියුණු කරන්න කියලා පලාත් සභාවල ඒ වතු පහසල් සඳහා වෙනම අංශ තියාගෙන කතා කරා. දැන් මේකක්වත් දැන් නැහැ. අපි කියන්නේ ඒක තියෙන්න ඕනේ කියලා නෙමෙයි. ඒවට අවශ්‍ය වැඩපිළිවෙළක් හදන්න ඕනේ. නමුත් අද වෙනකම් මේ ප්‍රශ්න විසඳුම් ලබා දෙන්න පාලකයෝ සමත් වෙලා නැහැ. ඒ නිසා අපි පැහැදිලිවම කියන්නේ මේ ගුරු හිඟය, මේ ගුරුවරු මුණ දෙන පීඩාව, දරුව මුණ දෙන පීඩාව, පාසල්ල සම්පත්තිය මේවට කඩිනමින් විසඳුම් ලබා දෙන්න කටයුතු කරන්න ඕනේ කියලා අපි අවධාරණය කරන්න ආණ්ඩුවට.